ආ යාළුවනේ කොහමද? ඔන්න ඉතින් ඊයේ දවසම වැහැලා වැහැලා ඊයේ රෑත් වැහැලා වැහැලා අද ඉතින් සුපිරියට අවුවත් වැටෙනවා, ලස්සනට වැටෙනවා බලන්න. පුදුම ලස්සනක් තියෙන්නේ. මේ බලන්න ඊයේ අපි මේ මිදුලේ මමයි පොඩි එකයි නටලා නටලා මිදුල ගන්න දෙයක් නෑ. මේ පොඩි කාලේ මතක් වුණා අපිට ඉතින්. බලන්න ඉතින් ලස්සනට තියෙන අද ගස් බලන්න ඊයේ මං පෙන්නුවා වගේද අද තියෙන විදිය. හිරු එළිය ලස්සනට වැටෙනවා අද. සුපිරියටම වැටෙනවා අද. මේ වගේ දවස් ඉතින් කලාතුරකින් ඉන්න අපේ පැත්තට. මොකද අපේ පැත්ත ඉතින් පායනවනේ නියගෙනේ. ඕම් බලන්න. උදේ පාන්දර උදේ දැන් මේ ඇවිල්ලා ඒ කියන්නේ 8යි ගාණක් වෙලා මාර ලස්සනයි ඈ. පුදුම ලස්සනක් තියෙන්නේ. හරි එහෙනම් ඔයාලගේ පැත්තේ දැන් අද උදේ තත්ත්වය කොහොමද කියලා කමෙන්ට් ටිකක් දාලා යන්න. අපේ පැත්ත නම් ඔන්න ඔහොම තමයි ඉතින් ලස්සනට අද ඉතින් පායනවා ඉර. යාළුවනේ ෆලෝවර්ස්ලා 10,000ට තව 100ක් විතර තමයි මට ඕනේ ඉතින්. ඒක කරලා දෙන්න කට්ටිය කමෙන්ට් එකක් එහෙම දාන්න අඩු ගානේ ෂෙයා පාරක් එහෙම දාන්න ඉස්සරහට ලොකු වැඩ ටිකක් කරනවා. මං ජය වේවා ගිහිල්ලා එන්නම්.